හඳුනන ද සෝහන් පුද්ගලයා පංචපාතනස්කන්ධේ අනිත්‍ය දකිනවා විතරයි. උතුම් රහතන් වහන්සේ පංචපාතනස්කන්ධේ අනිත්‍ය අවබෝධ කරලා ඉන්නේ. ඒ දෙක අතර ලොකු වෙනසක් තියෙනවා කියන්නේ දැකීමයි අවබෝධය අතර. ඒ වගේම අපේ හාතුරනේ පටිච්ච සමුප්පාද ධර්ම සම්බන්ධයෙන් සෝහන් පුද්ගලයාගේ දැක්ම කෙබඳුද? ඒ රහතන් වහන්සේගේ පටිච්චසමුප්පාද ධර්මය අවබෝධ කිරීම අතර වෙනසක් තියෙනවද? ඒ වෙනස මොන කෙබඳුද? මේ මාග්මයා දැන් අහන්නේ සෝහන් ඵලයට පත් වෙච්ච කෙනා පංච උපාදානස්කන්ධය අනිත්‍යභාවය දැකලා රහතන් වහන්සේ පංච උපාදානස්කන්ධය අනිත්‍යභාවය අවබෝධ කරලා, එතකොට පටිච්චසමුප්පන්න ක්‍රියාවලිය රහතන් වහන්සේ අවබෝධ ඥාණයෙන්ම දකිනවා. එතකොට සෝවාන් ඵලයට පත් වෙච්ච කෙනා පටිච්චසමුප්පාද ධර්මතාවය දකිනවා එතනදී. තේරෙනවද? එතකොට දැන් මේ දෙන්නා අතර තියෙන පරතරය කියන්නේ මහත්වෝ ආත්මභාව හතක පරතරයක් තියෙනවා. තේරෙනවද? ආත්මභාව හතක පරතරයක් තියෙනවා. එතකොට ඒක අපි දකින්න ඕනේ මෙහෙමයි. දැන් පටිච්චසමුප්පන්න ක්‍රියාවලිය අපි ගත්තත් පටිච්චසමුප්පන්න ක්‍රියාවලියේදී නාම රූප පත්‍ය සලායතන. තේරෙනවද? සලායතන කියන්නේ කුමක්ද? රූපය. තේරෙනවද? එතකොට මේ පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය තුලම නාම රූප ධර්මයන් නිසා සකස් වෙන සලායතන කියන තැන ඉඳන් මහත්වෝ ආයිමත් පංච උපාදානස්කන්ධ ක්‍රියාවලිය තෙන්න බැසගෙන. තේරෙනවද? පංච උපාදානස්කන්ධ ක්‍රියාවලිය තෙන්න බැසගෙන තියෙනවා. තේරෙනවද? මොකද සලායතන කියන රූප සලායතන නිසා පස්සේ සකස් වෙනවා. පස්සේ නිසා වේදනාව සකස් වෙනවා. වේදනාව නිසා තෘෂ්ණාව සකස් වෙනවා. තෘෂ්ණාව නිසා උපාදානි. ඒ කියන්නේ දැන් පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය තුලම මහත්වෝ සලායතන කියන තැන ඉඳන් ආයිමත් ඒක ඇතුළට පංච උපාදාන සංත ක්‍රියාවලිය බැසගෙන ඉදී. තේන්න? එතකොට එනම් සෝවාන් වෙච්ච කෙනා පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය කොතනද ඉන්නේ කියන කාරණේ දකිද්දී පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය තුල එයා ඉන්නේ අනිවාර්යයෙන්ම පංච උපාදාන ස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින්. තේන්න? පංච උපාදාන ස්කන්ධය කියන කාරණේ අනිත්‍යභාවය දකිමින්. එයා පංච උපාදාන ස්කන්ධයේ අනිත්‍යභාවය දකින හේතුව නිසාම අනිවාර්යයෙන්ම එයා තුලින් පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය තුල සංස්කාර හේතුවෙන් එයාට අපායගාමී අකුසලයක් සිද්ධ වෙන්නේ නැහැ. එයා බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් බැහැරට යන්නේ නැහැ. ඒ නිසා මෙයා උපරිම ආත්ම භාව හතකට අදාළව තමයි මහත්වයාගේ සංස්කාරයන් කුසල සංස්කාරයන් එයා රැස් කරගන්නේ. ඒ නිසා පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය තුල සෝවාන් ඵලයට පත් වෙච්ච කෙනා නිරේතුරුවම පටිච්ච සමුප්පන්න ක්‍රියාවලිය අර සලායතන කියන තැන ඉඳන් ආයිමත් එයා පංච උපාදාන ස්කන්ධ ධර්මයේ අනිත්‍යභාවයේ දැකීම තුළ තමයි පටිච්චසමුප්පන්න ක්‍රියාවලිය ඇතුළේ ක්‍රියාත්මක වෙන්නේ. තේන්න? පටිච්චසමුප්පන්න ක්‍රියාවලිය අනිත්‍යභාවයේ දැකීමෙන් ක්‍රියාත්මක වෙන්නේ. මොකද අතන නම් මේ සලායතන වලින් පස්සේ ඇතුළේ පංච උපාදාන ස්කන්ධය තමයි වැඩින්නේ පටිච්චසමුප්පන්න ධර්මයේ හැටියට. තේන්න? ඒ නිසා එයාත් මහත්ව අනිවාර්යයෙන්ම පංච උපාදාන ස්කන්ධයේ අනිත්‍යභාවයේ දැකීමට අදාළව පටිච්චසමුප්පන්න ක්‍රියාවලිය වේගවත් භාවයේ සියුම් වෙනවා. එසේ. එච්චරයි. ඒක එතනින් තමයි දකින්නේ. That's it.